कामे तो मिथ्याचार वीरमणि सिक्खापदं समादयामि कामे तो मिथ्याचार वीरमणि सिक्खापदं समादयामि मुसावादा वीरमणि सिक्खापदं समादयामि वीरमणि सिक्खापदं समादयामि ससर गमने बहु कलकट सुरक्षित दावे सलसालन कल्याण मित्र आश्रय सद्धर्म श्रवणेट तव तव मग सलसेन उतुम पिंकम सिद्ध करगन्न हेवितरक निवे पिंगतु ने अपने हेमोगिम एकायन कमत्त दुखिन नितरवीम ए अमा निर्वाण शांति साक्षात् करीम ए निर्वाण धर्मय साक्षात् करन्न पुलुवन् वेन्नी एत्त अतिसतियेन्म दकिन नुवन किंवाटियन दकिन प्रज्ञा अवस्था तुनक्रियन सुतमय पन्या चिंता मे पन्या भावना मे पन्या ये अतिशटियन दकिन
भावना में प्रज्ञाव किसी कुट पहल कर गुलवन कमक ने चिंता में ज्ञाने नेतु चिंता में ज्ञाने अपट लबेन्नी सुतमय ज्ञाने नेति तेनक सुतमय ज्ञाने अपट लबेन्नी कल्याण मित्राश्रय सद्धर्म श्रवणेत मग सलसुने नेत्ता महानुवनिं अगतेन पत् अग्रस्रावकौ सरयुत महारहतन वहन्सेट अस्सदि महारहतन वहन्से मुनगेउने नेत्ता मुगलं महारहतन वहन्सेट सरयुत माहिमियं वेनि सत्पुरुष कल्याण मित्र असुरक नुलेबुनान धर्मधर भाणाग धर्म भाणागारिक आनंद हामुद्रुवांगे वैकिया कुसलता लोकेत मतु इन्निने मन्तानि पुत्त पुन्नहा मुद्रुवांगे बलहान्न नुलेबुनान एहमोम ए तत्वेन पत्तुने सत्पुरुष असुरे बनाहगत निसामय एनं मे पिंगतुं तत् मे विलावे अन्न ए प्रतिलाभय यम दुरकट लबन्न पुलुवं कम तीन कल्याण मित्राश्रय कल्याण मित्र आश्रय सद्धर्म अकहांट लगेन कंग्यमा सित्यमा एहुवत सुतमे ज्ञाने चिंतामे ज्ञाने चिंतामे ज्ञाने भावना ज्ञाने जुमुवेनि निवन पुरत पिविसेन स्वर्ण में द्वारे लंगट समीपेत कमिनी अवस्थावक से में मुहत सलक गन्न तपुलुवां कमती एत पत आपे मेवन महा प्रतिलाब लबन्न तपुलुवां सुदुरुतम अवस्थावक अपि हेमोटम उदापत्तुना किसियम्मो निमित्त करमनु करगन एतमय मीत दिन हयकट मत्तें मे निवेसी अपि महोपासक तुमन मिय परलो यन्नट येदुना आदरणीय स्वामी पुत्र यानंगे दयावर प्रियतुमंगे पुरिहाम द्रुवेतुलु मेहम दिनागिम किरियत्ता ए तमतमंगे ज्ञातित्वयं अरमुनु करगन ए मिय परलोगिय स्नेहबर ज्ञातिवरयानंत परलोविं संग्रहयक् करमिं एतुमांगे जीवितय सुवपत् करमिं सपवत् करमिं मे संसार कतरें एतरवीम पिनिस उपकारक धर्मता सलसालीमाई मे पिंकमे मूलिकारमुन उने ए अनुवाय अपट युतु कमक केन कारणाव मे संधा मुल्लुने विशेषेन द्वादरु
समादरणीय तम तम लंग तीन टीक इक सर वर्तकट वी वे लंग तीन इतकोट द्वा दर्वा हदन वडन मौपियो दर्व वेनुम खपवेच्च पिरिसा ए मौपियंग लेन कदुलें दहादियें तमाई अपि पोषणे उने अभी मेलोकेट दिवेच्च वेलाव मोहतक सेकलो मगे बुद्रजानन वहां से देवदूते कुट देक्वा पुंचिलादर हुए अपायत नियमवेच्च किनेक ए पैत्तत यमुनाम यमराज दुरू ए आयो निदास करन उत्साह करनो मुकदे पनी पुंची अलुत उपन पुंची लदरु एक दक्षिण हेम विलावकम सिहिकरगान्न अने ममत मे वगे असरन वेला इन्नेत नीद बड़गिन्न पिपासे दनुनट आहार टिकक होयागन यन्न बे अतपय शक्तिमत् मलमूत्र सोदा पवित्र मरणेटम मरणेतम यदु दहसा कारणावंगें मा कौरु हरि मुदेवे नेता अद मम मेहम इन्नी कोमद मगे अम्मा देतने मुवट लंकरल किरितिक उराबन्न नुदुन्नना अपि कौरु बड़गिन्ने पिपासें पिशाचे कुसे मिये अन्न तिपुना अम्मता ताहिम बड़गिन्नी मिये अन्न दुमिने अपत मलमुत्र किलके नेमोतम अपवित्र पिलिकुल दे अने यो अपे अते तवर गन्न बे किला हक बेलुवन उपन तेनम अपे कुनुवेल पनुव गाला ये तेंगवल मिये अन्न तिपुना हम दापिगण सलकुने मलमुत्र तवरगन अभी लक्षण करला मरने दहसकारणिंगव मुदवला जीवत्कले अम्मतात्ता दर्वंत महायुतुकमत महवगतीमत पेनवा ये आयवेन्वें कपवेन्न
සමහර වෙලාවට ලබාගත් මිනිස් ජීවිතයට අර්ථයක් ගෙන දෙන පිනක දහමක ශීලයක භාවනාවක යෙදෙන විදිහක් මේ දරුවෝට කරක බලව ගන්න ඕන නිසා පුරපතලොස්සක් පොහොය දවසකවත් ගිහිල්ලා විසි අතර පැය ගත කරන්න බෑ දරු මුණු පුරුටි කරක බලා ගන්න ඉන්න වෙලා එතකොට ඒ ලබාගත් ජීවිතයට අර්ථයක් සපේ ගන්න බැරි වුණේ දුවදරුවෝ වෙනුවෙන් ජීවිතය වැය කළ නිසා සමහර වෙලාවට ඇත්තු මිය යන්නේ ලබාගත් මේ වටිනා මේ මිනිස් ජීවිතය තුළ ලබන්නට තිබුණු ලෞකික ලෝකෝත්තර හැමතැනකටම මහිනි කරගෙන වෙන්නට පුළුවන් අන්නේ බඳු වෙලාවක අපට විශේෂ වගකීමක් තියෙනවා එන්නිය පරලෝ යන අය මේ ලෝකයේ සජීවී අජීවී ජංගම ස්ථාවර අංග සමවසයෙන් තුන් නිධානයක් රැස් කරගෙන හිටියත් ඒ ඔක්කොම මරණය ළඟ අතහැරුණා එතනින් එහාට කිසිවක් ගෙනිච්චේ නෑ ගෙනියන්න බෑ ගෙනිච්චේ නැති ගෙනියන්න බැරි නිසා ගෙනියන්න ඕන දෙත් එකතු වෙලා නොතිබුණොත් හිස් අතින් යන්න වෙන්නේ සමහර වෙලාවට අපේ මව්පිය උඟක් දෙනෙක් දරුව වෙනුවෙන් කැප වෙච්ච නිසා ගෙනියන්න ඕන දේ බොහෝම අවම වෙලා අන්න එහෙම තැනකදී සංචිතේ ධන නිධානයේ පුණ්‍ය නිධානය තර කරන්න ඊට යමක් එකතු කරලා දීමේ යුතුකම වගකීම අපිට බහුලව පවතිනවා එනිසා මේ වෙලාවේදීත් අපි විශ්වාස කරනවා එතුමන් නම් තව කෙනෙකුගෙන් යමක් අපේක්ෂා නොකොට තමන්ගේ සසර ගමනට යමක් එකතු කරගන්න ඇති කියලා අපේ කියමනක් තියෙනවා පවුලකින් කෙනෙක් පැවිදි වුණා නම් හතරවරයක් නිවන් දකින්නවා කියන. හැබැයි ඒක එහෙම වචනයට කිව්වට ඒක හැබෑවක්මද කියන එක අද දවසේ අපට විමසා බලන්න වෙලා. සමහර වෙලාවට පවුලේ උදවියට තමන්ගේ හාමුදුරුව ඉතර වටින්නේ නෑ. අපිව නෙමෙයි මගේ බුදුරජාණන් වහන්සේ තමන්ගේ ඥාතීන් බලන්න බොහෝ කල් ලැබියා විසි දහසක් පිරිවරාගෙන සැකයොදුනක් මග ගෙවාගෙන ගියේ උන්වහන්සේට තනිව මහසින් ගිහිල්ලා රජමාලිගාවට බැහැලා මව්පියන්ට බණ කියලා එන්න තිබුණා හැට දහසක් පිරිවරාගෙන නෑය බලන්න ගිහිල්ලා නෑ පිරිස උන්වහන්සේට වදින්න තරම්වත් නොහැකියාවක් ඇති වුණානේ පුංචි දරුවෝ ලවා වන්දවල වැඩිහිටියෝ පැත්තකට වුණා බුදුරජාණන් වහන්සේටත් නෑයන්ව දමනය කරගන්න යමක ප්‍රාතිහාරි පාන්න වුණ ඉතින් අපට එහෙම හැකියාවක් නෑනේ අපේ නෑයෝ හදාගන්න ඕමනාව අපි හැමෝටම තියෙනවා ස්වාමීන් වහන්සේලාට ඒත් එහෙම ප්‍රාතිහාරි පාන්න බැරි නිසා සමහර වෙලාවට බොහොම දුරස් වෙනවා කොහොමවත් අපේ හාමුදුරුවන් වහන්සේලා
මේ ගම්වරයට බොහොම ලොකු ආශිර්වාදයක් වෙමින් ලොකු මඟ පෙන්වීමක් කරන බව නම් අපි හොඳටම දන්නවා. එනිසා ඒ කිරියත්තා තමන්ගේ ගමනට අවශ්‍ය දේ සිත නැමැති ගමන් මල්ලේ තැන්පත් කරගෙන යන්න ඇති කියලා අපි විශ්වාස කරනවා. ඔය අපි හුඟක් දෙනෙක් හිතාගෙන ඉන්නවා දන් දුන්නාම ඔක්කොම හරි කියලා. දානමේ පින විතරක් මල්ලේ තිබුණොත් හරි කියලා. හැබැයි බුදුරජාණන් වහන්සේ අපට පින්කම් තුනක් පනවව දාලා දාන සීල භාවනා මේ තුනෙන් එකක්වත් අඩු වෙන්න බෑ. නිදුක් නිරෝගී සුරූපී දීර්ඝායුෂ මිනිස් කයක් ලබන්නට නම් ඒක ලබන්න වෙන්නේ සීලමේ පින වැය කරලා. දානමය පිනෙන් ලබන්න බෑ. සීලමය පින වැය කරලයි නිදුක් නිරෝගී සුරූපී දීර්ඝායුෂ මිනිස් කයක් ලබන්න වෙන්නේ. එහෙම මිනිස් කයක් ලැබුවත් උපභෝග පරිභෝග සම්පත්තික නැති වුණොත් ඒ දිලිඳු ජීවිතය මහා දුක. ඒ දුකට නොඇති උපභෝග පරිභෝග සම්පත්තිකින් ඒ ලබාගත් මිනිස් ජීවිතය සම්තර්පණය කරන්න නම් සතුටු කරවන්න නම් භවෝග සම්පත්තියෙන් නොවන ඒ සම්පත්තික සීලමය පිනවැය කරලා ගන්න බෑ. ඒක දානමය පිනවැය කරලා ගන්න ඕන. දානමය පිනෙන් සීලමය පිනෙන් හොඳ මිනිස් කයක් හොඳ සම්පත්තික ලැබුණා නැනනුවන දැනවගත්කම් නැත්නම් හොඳ නරක යහපත අයහපත තේරෙන්නේ නැත්නම් මහදන සිටුවරයාට බිරිඳට සිදුවෙච්ච දේ සිද්ධ වෙන්න පුළුවන්. රුවලක් නැති හබලක් නැති ඔරුවක් බෝට්ටුවක් මුහුද මැද තිබුණොත් හමද සුළඟට ඕනම පැත්තකට ගහගෙන යන්න පුළුවන්. ගල් පර්වතයක හැපිලත් සුණු විසුණු වෙලා යන්න පුළුවන්. ජීවිතයකට නැනනුවන දැනුගත්කම නැත්තම් හොඳ නරක තේරුම් ගන්න පුළුවන් යහපත අයහපත පින පව හඳුනන නුවණ නැත්තම් රුවලක් නැති හබලක් නැති ඔරුවක් බෝට්ටුවක් වගේ ලැබෙන අසත්පුරු ශාස්ත්‍රයත් එක්ක දුස්තරිතයට යොමු වෙලා මරණයන් මෙහා පැත්තේ තිබිච්ච සම්පත් පිරිවාගෙන කල්ප ගණකින් ගැලවෙන්න බැරි දුගතියට ඇද වැටෙන්න පුළුවන්. අන්න ඒ හැකියාව නැනනුවන දානමය පිනෙන් සීලමය පිනෙන් ලබන්න බැ. ඒක භාවනාමය පිනට ලැබෙන එක. ඔන්නඔය කියන විපාක තුන එකතු වෙච්ච තැනක තමයි අපේ ජීවිතයක් ලස්සන වෙන්නේ සුන්දර වෙන්නේ. එනිසායි සියල්ල දන්න සියල්ල දකින මහාකාරණික බුදුරජාණන් වහන්සේ දාන සීල භාවනා නමින් ත්‍රිවිධ පුණ්‍ය කර්මයක් පණවමින් මරණයෙන් එහා පැත්තට ගෙනියන්න පුළුවන්. රජවරුන්ට රාජසන්තක කරන්න බැරි, හොර සතුරන්ට පැහැර ගන්න බැරි, සුනාමිය වැනි සැඩ පහරකින්වත් කසාගෙන යන්නේ නැති, එවගේම මහා ගින්නකින් දවන්න බැරි, අඩුතරමින් මරණයෙන්වත් අහිමි කරන්න බැරි අනුගාමික යන්නේ යම් තැනකටද ගෙනියන්න පුළුවන් දේ හැටියට අනුගාමික නිධානය හැටියට පැනෙව්වේ ඔන්න ඔය කියන ත්‍රිවිධ පුණ්‍යක්‍රියාවන්.
ඉතින් ඒ ආදරණීය ප්‍රියතුමන් තමන්ගේ ගමනට යමක් එකතු කරගෙන ගියා බිරිඳක් හැටියට දුවදරුව හැටියට මුණුබුරු මිනිපිරිය හැටියට ඥාතීතයි ශ්‍රීන් ගම්වාසීන් හැටියට අපට යුතුකමක් තියෙනවා හෙතුමන් වෙනුවෙන් අපට පුළුවන් විදිහකින් යුතුකමක් කරන්න දැන් ඒ යුතුකම කරන්න නම් ඒ යුතුකම කරන්න නම් ඔබට වගකීමක් දරන්න වෙනවා ඔබට වගකීමක් දරා ගන්න බැරුව මේ යුතුකම ඉටු කරන්න බැහැ මොකද වගකීම දැන් අපි හදන්න යමක් දෙන්නනේ අතේ මිටේ නැති දෙයක් කෙනෙකුට දෙන්න පුළුවන්ද දෙන්න බැහැ දෙන්න නම් අපේ අතේ මිටේ තියෙන්න ඕන එහෙනම් දැන් අපි දෙන්න යන්නේ මොනවද වෙන කුසලයක් අනුමෝදන් කරන්න යන්නේ එහෙනම් දැන් අපට පැවරෙන වගකීම මොකක්ද මේ කය නියදව තියෙනවා වගේම සිතත් අප්‍රමාණ ශ්‍රද්ධාවක් ගෞරවයක් ඇති කරගෙන ඒ තම ඥාතිවරයාණන් පිළිබඳව කරුණාවක් මෛත්‍රියක් උපදවාගෙන මම මගේ යුතුකම ඉටු කරන්නට මම මේ වෙලාවේදී හොඳ ශක්තිමත් මහ කුසල් සිත්ින් සිත් ටිකක් උපදවා ගන්නවා කියන සදහසකින් ගෞරවණීය සිතින් ධර්ම ශ්‍රවණය කරන්න සමර්ථ වුණොත් ඔන්නේ යුතුකම ඉටු කරන්න ඕන වගකීම සම්පූර්ණ කළා වෙනවා ඒ විතරක් නෙමෙයි ඔබ ඔබේ ජීවිතය මෙලවටත් පරලවටත් සැනසීම පිණිස නිවන් දක්නා තෙක් බොහෝ උපකාර පිණිස පවතින උතුම් කුසලයක් උතුම් පිනක් ජීවිතයට එකතු කරගෙන ලබාගත් මිනිස් ජීවිතයට මහ වටිනාකම එකතු කරගත්ත වෙනවා ඒ විතරකුත් නෙවෙයි කන් යමා සිත් යමා බණ ඇහුවොත් අර නිවන් පුරට පිවිසෙන ස්වර්ණමය ද්වාරයේ සමීපයට පැමිණි අවස්ථාවක් පිළිබඳව අපි මතක් කළා කලින් අන්න සුතමේ චින්තාමේ භාවනාමය ත්‍රිවිධ ප්‍රඥාවෙන් ප්‍රඥාවන්ත වෙන්න නුවණැති වෙන්නට අවශ්‍ය සද්ධර්මයක් අපට ශ්‍රවණය කරගන්න ලැබුණු අවස්ථාවක් නිවන් දොරට පැමිණි අවස්ථාවක් ධර්ම ශ්‍රවණයක් ධර්ම දේශනාවත් දෙකම නිවන් දොරටු අපි දෙපාර්ශවයම නිර්වාණය නැමති සේම භූමියට පිවිසෙන නිර්වාණ ද්වාරය සමීපයට පැමිණි අවස්ථාවත් සලකා සතිසයෙන් ශ්‍රද්ධාවෙන් ගෞරවයෙන් නුවණ අවදි කරගෙන මේ ධර්මය ශ්‍රවණය කරන්නට ඕන පින්වතුනි අපේ ජීවිතවල කවදාවත්ම විසඳුමක් නොලැබුණු ප්‍රශ්න ටිකක් තියෙනවා අද නෙමෙයි ඉරක් එහෙමමයි අපේ ලෝකේ ඉගැන්වීමක් තියෙනවා පරිණාමවාදී පරිණාමවාදී ගැන ඩාවින්
ලෝකෙට වෙන්නේ වඳුරෙකුගෙන් අපි හටගත්තා කියලා. හැබැයි අපේ ලෝකේ බොහෝ දෙනෙක් ඒ ඩාවින්ගේ මතය වඳුරගෙන් අපි බිහි වුණා කියන එක හරියට පිළිගන්න. බුදුහාමුදුරුවෝ පරිණාමවාදයක් දේශනා කළා. උන්වහන්සේගේ පරිණාමවාදය තුළ අපි පරිණාමය වෙන්නේ ආබස්සර දෙවියන්ගේ. මහා ප්‍රභාස්වර සිරුරු ඇති අහසින් ගමන් කරන්නට පුළුවන් පිරිසක් හැටියට තමයි අපි මේ මිනිස් ලෝකට ආවේ. හිත කෙලෙසෙන්න කෙලෙසෙන්න ඒ කය රළු වෙමින් අහසින් යන්න බැරුව ගියා. තව තවත් හිත කෙලෙසෙන්න කෙලෙසෙන්න ශාරීරික අවශ්‍යතාවයන් බහුල වුණා. ඒ ලැබිච්ච සම්පත්තිකින් සෑහීමකට පත්වෙන්න බැරිකම නිසා විවිධ විවිධ ප්‍රශ්න ගැටළු මතු වුණා. එකින් එක මේ වෙලාවේදී කියන්න වෙලාවනේ ඒ ටික අපේ හාමුදුරුවන්ගෙන් අහගන්න පුළුවන්. කෙසේ හෝ අන්තිමට මේ ලෝකේ සම්පත්තික බෙදා ගැනීම සඳහා පාලකෙක් ඕන වුණා. ඒ අනුව තමයි කාගෙත් කැමැත්තෙන් හදෙත් පත් කරගත්තේ. හැමෝගෙම සම්මතයෙන් පත්වෙච්ච නිසා එයාට කිව්වා මහා සම්මත රජ්ජුරුවෝ කියලා. මහා සම්මත රජ්ජුරුව හරි ධාර්මිකයි. හැමෝටම සාධාරණ සම්පත් බෙදී යනසේ පරිපාලනය කළා. පාලනය ඉතාමත්ම දැහැමි වුණත් විසඳුම් නැති ප්‍රශ්න ගොඩක් මතුවෙන්න ගත්තා. ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපාය දුක දැනෙන්න ගත්තා. දුක ප්‍රකට වෙන්න ගත්තා. අන්න ඒ දුකට රජ්ජුරුවන්ට දෙන්න විසඳුමක් නෑ. ඒ සඳහා විමසුම විසඳුමක් හොයන්න නුවණැත්තු පෙළඹුණා. ඒ අය හිත වඩමින් විසඳුම් ගෙව්වා. ඒ ප්‍රතිඵල තමයි ලෝකෙට ඍෂිවරු හැටියට විවිධ ශාස්ත්‍ර ක්‍රම ලෝකෙට දුන්නේ. සමහර අය විශ්වාස කළ මේ ග්‍රහ තාරකාවන්ගෙන් නිකුත් වෙන විෂම කිරණ නිසායි මිනිස්සු දිරන්නේ ලෙඩ වෙන්නේ මියෙන්නේ ශෝක පරිදේව දුක්ඛදෝ මනසේට යන්නේ. ඒව වළක්වා ගන්න පුළුවන් ක්‍රමෝපායන් ගෙව්වා. නක්ෂත්‍රයක් වැනි මන්ත්‍ර ශාස්ත්‍ර විවිධ දේ ලැබුණා. ඊළඟට සමහර අය හඳුනාගත්ත මේ මනුෂ්‍යයන්ට බාධා කරන අමනුෂ්‍ය කොටස් ඉන්නවා. ඒ අයගෙන් ලැබෙන බාධා නිසා තමයි මිනිස්සු මේ රෝගී වෙන්නේ, දිරන්නේ, මියෙන්නේ, දුකටපත් වෙන්නේ. අන්න ඒ බාධක මගහරව ගත්තොත් මිනිස්සුන්ට බොහෝ කාලයක් සුවසේ ඉන්න පුළුවන් කියලා විශ්වාස කළා. ඒ සඳහා පිළියම් හෙව්වා මන්ත්‍ර ශාස්ත්‍රයක් ලෝකෙට හොයලා දුන්නා. ඊළඟට තව අය හඳුනගත්තා මේ ලෙඩ වෙන නිසායි, නානාවිධ රෝග ව්‍යාධි වැළඳෙන නිසායි මිනිස්සු මේ දුකටපත් වෙන්නේ. ඒවෙන් මේ කය වළක්වා ගන්න කොහොමද, හිත සුවපත් කරගන්නේ කොහොමද? ඒ සඳහා පිළියම් සෙව් ඍෂිවරු අන්න අපට වෛද්‍ය ශාස්ත්‍රයක් වෙදකම ලෝකෙට හොයලා දුන්නා. මේ ඔක්කොම සිත හම්බ වුණත් හැබැයි විසඳුමක් ලැබිලා නැහැ. ඒත් දිරනවා, ඒත් ලෙඩ වෙනවා, ඒත් මියෙනවා. ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපාය ආශ්‍රිත වෙනවා. මේව විසඳුමක් නොවන බව දුටු සමහර අය මනුස්ස ලෝකේ හිටියොත් තමයි මෙහෙම වෙන්නේ. මනුස්ස ලෝකයෙන් ඉහළට ගියොත්
දිරන්නේ ලෙඩ වෙන්නේ නැතුව ඉන්න පුළුවන් බොහෝ කලක් මෙහෙන්නේ නැතුව ඉන්න පුළුවන් අන්න දෙව්ලොවට මග හැදුවා දිව්‍ය ලෝකයට ස්වර්ගයට පාර කියන සාත්‍රූර ලෝකයට පහළ වුණා තව සමහර අය කල්පනා කළා දිව්‍ය ලෝකය කියන්නේ මන්දාශකට ලොකු ආශක්තිය තරක් නෑ ලොකු සැපයක් තියෙන තැනක් නෙමෙයි මම ලෝකට ගියොත් මීට වඩා මේ ජරා ව්‍යාධි මරණයෙන් දුරස් වෙලා ඉන්න පුළුවන් අන්න රූපී බබලෝට අරූපී බබලෝට මහා කල්ප 84,000ක් දක්වා ගිරන්නේ ලෙඩ වෙන්නේ මියෙන්නේ නැති ශෝක පරිදේව දුක්ඛ දෝමනස්සයට වැටෙන්නේ නැති සැපත හොයාගෙන ටිකින් ටික ටිකින් ටික ඉහළට ගියා නේව සංඥා නා සංඥා බමලෝ දක්වා යන කුසල මාර්ගයක් ලෝකෙට ඒ ශාස්ත්‍රවරු හෙළි කළා ඔබ දන්නවා මගේ ශාස්ත්‍රව බුදුරජාණන් වහන්සේ හජස පැහැර දමා සිද්ධාර්ථ බෝසතුන් හැටියට ඒ ගමන ආවේ ශාපයක් නැති ජරාවක් නැති ව්‍යාධියක් නැති මරණයක් නැති සැපත හොයාගෙන සතර පෙර නිමිති දැක්කේ සිද්ධාර්ථයන් වහන්සේ පමණක් නෙමෙයි හැමෝම දැක්කා උන්වහන්සේ රකින වෙලාවේ ඡන්දත් දැක්කා ඡන්දයේ පිළිබඳව විස්තරත් කියලා දුන්නා හැබැයි ඡන්දට නොපෙනුණු දෙයක් සතර පෙර නිමිති තුන බෝසතාණන් වහන්සේ දුටුවා එනිසා උන්වහන්සේ තිබුණු රජසපතත් ලැබෙන්නට තිබුණු චක්‍රවර්ති රාජ්‍ය අතහැරලා අජරාමර නිවන හොයාගෙන ආවා ඒ බව දැක්ක ඡන්ද අර ආභරණ ටිකත් අරගෙන ආපහු මාලිගාවට දැන් බලන්න අනිත් අයට වඩා විශේෂයක් උන්වහන්සේ දැක්කා ආලාර කාලාම උද්දකාරාම පුත්ත තවස්සරු හමුවට ඇවිල්ලා ධර්මය අහගෙන මග වැඩලා නේව සංඥා නා සංඥා බ්‍රහ්ම සමාපත්තිය දක්වා ඉපදේව උන්වහන්සේටන නිවැරදි විසඳුමක් හැටියට දෙකෙන මම හොයන අජරාමර නිවන මෙතන නෑ ලෝකේ මීට වඩා මගක් කියන්න කවුරුවත් හිටියේ නැහැ. ලෝකේ යන්න මේ න්‍යායට තැනක් ඇත්තේ නැහැ. යන්න තියෙන්නේ තව එක තැනයි ලෝකේතර වෙලා. ඒ සඳහා මගක් කියන්න ලෝකෙට කවුරුවත් හිටියේ නැහැ. එනිසා මේ ජාත ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේය දුක්ඛ දෝමන උපායාසයට එදත් විසඳුමක් තිබුණේ නැහැ ලෝකේ. හැබැයි උමෙත්මගේ සාස්ත්‍ර වූ බුදුරජාණන් වහන්සේ දයාවි මහභූමෙන්ද වැඩ ඉඳගෙන ඒ ලෝකෙටම විසඳුමක් නැති ප්‍රශ්නයට විසඳුමක් සොයා ගනිමින් සම්මා සම්බුද්ධත්වයට පත් වුණා. දැන් ඔබත් මමත් ඒ සාස්ත්‍ර වූ වහන්සේගේ ශ්‍රාවකයෝය කියලා කියනවා. හැබැයි ඔබත් මමත් උන්වහන්සේගේ හැබෑවටම ශ්‍රාවකයෝ නම් අදත් අපි ජරා ව්‍යාධි මරණය ළඟ හඬනවා නම් වැළපෙනවා නම් දුකට දෝමනස්සයට පත් වෙනවා නම් කිහෙල් කඳන් කඩා වැටෙනවා වගේ හඬා වැළපිලා දුකට පත් වෙලා බිම ඇද වැටෙනවා නම් කලාන්ත වෙලා අර එදා හිටපු තැනමයි අපිට ආම තාම අපට දුකට විසඳුමක් ලැබිලා නැහැ. බුදුහාමුදුරුවෝ ලොව පහළ වෙලා
धर्म यत लोके विद्यामानाय विसंदुमत तियनवा अपि विसंदुम होयलाने अदत अपे जीवित वलट तियन लोकुम गैटलुव लोकुम प्रश्नय मुकाद मी दुख कंदुल सुसुम शोक परिदेव दुख दो मनसुपायास शोक परिदेव दुख दो मनसुपायास वैटिकिंग मिथिला अपि सेप होयन्न कियला मुलु जीवितेम कैप करला तीना अपि मे जीविते गत्तो तेरे नावदी पतं अपि मुकद्द कले दुख एपा सेप ओन सेप हेवा दुख एपा सेप ओन किए किया सेप हेवा हमें अपि होयपु सेप अपत हम्ब उनाद कियला मेलुव नियन मोहते दिहारी कागिं अरि हेवो सपन हेवुवे होयापु सप हम्ब उनाद कियल हेमोगेम उत्तरे होयपु दे हम्ब वेला ने अपि हेमोम नियन्ने शोके परिदेवे दुख दोमन सोपायासे अत्तेक नवत नवत ये दुख पर शोक परिदेव ये दुख दोमन सोपायासे नवत नवत तुरुम करल देन जरा व्याधि मरणे धीमिकं कियन स्कंदयंगे हट गन्न विधि खंडानं पातु भावो इदं उच्यता उसो जाति මේ ස්කන්ධයන්ගේ හට ගැනීමක් යම් තැනක වේනම් අපි ඒකට කියනවා ජාතිය කියලා. ස්කන්ධයෝ හටගත්තොත් දිරණ ලෙඩ වෙන මියන එක නවත්තන්න බෑ. දිරණ ලෙඩ වෙන මියන තැනක අපට ශෝක පරිදේව දුක්ඛ දෝමන සුපායාසයෙන් මිදෙන එකත් පහසු බෑ. හැබැයි අපි මෙතනම තමයි ඒ ශෝක පරිදේව දුක්ඛ දෝමන සුපායාසයෙන් මිදෙන්නත් වෙන්නේ. අන්න මිදෙන්න නම් අපි මෙන්න මේ ස්කන්ධ ටික ප්‍රත්‍යසමුප්පන්න ස්කන්ධයෝ ප්‍රත්‍යසමුප්පන්න ධර්මතාවයක් හැටියට दक्षिण ए महानुवनी अवश्यतावेयि तियेन्ने हन्न ए नुवन लबेन मग माध्य अपट लबेन्ने कल्याण मित्राश्रयेन सद्धर्म श्रवणेन्मयि अद दवसे अपट शास्त्रो वहांसेलो पहालवेला वेडहिटियदी उन्वांसेगे आर्य श्रावक पुत्रयन् वहांसेला इता दुर्लभव हो लोव वेड सिटियदी अतिशयं दुर्लभव हो सद्धर्मे असा गन्नत तिबियदी අපට තාම ඒ කාරණාව නොවැටුණා නම් අපි ඒ ගැන ටිකක් සැලකිලිමත් වෙන්න ඕන. ඒකට හේතු කාරණා කීපයක් තියෙනවා. මම මේ ටික විශේෂයෙන් නැවත නැවතත් මතක් කරන්නේ මේ අම්මා මේ ස්වාමි පුත්‍රයාගේ මරණය ළඟ शोक परदेवेत दुखत दोमनस्येत पत्तुनी अद निमे मे वतावे निमे मे दरुओ तमंगे पियांगे मरणे लंग
දුකට කඳුලට උරුමකම් කිවි මේ වතාව විතරක් නෙමෙයි සියල්ල දන්නේ සියල්ල දකින බුදුරජාණන් වහන්සේ වදාළේ තාත්තගේ මරණය ළඟ ස්වාමියාගේ මරණය ළඟ අප හඳා වැටුණු වාර ගණන කොටෙක්ද මහා සයුරේ ජල කඳට වැඩියෙන් ඒ මරණය ළඟ අපි කඳුළු වළලා වරක් බුදුරජාණන් වහන්සේ දුටුවා එක්තරා බමුණෙක් මහා පර්වතයක් මුදුනේ කළු මුදුනක ගල් පර්වත කීපයක් අතරේ තියෙන මහා ගහක් ගලවනවා උන්වහන්සේ ඒ ස්ථානයට වැඩම කළා වැඩම කළහනව බමුණ නුඹ මොකක්ද මේ කරන්නේ ස්වාමීනි මම මැරුණට පස්සේ කවුරුවත්ම වැළලුවේ නැති නොඉඳුල් බිමක තමයි මගේ ආදාහනය කරන්න මෙන්න මෙතන නම් කවුරුවත්ම ආදාහනය කරලා නැහැ නොඉඳුල් බිමක් ඒ සඳහායි මම මේ ගහ ඉවත් කරලා මේ පොළව හදන්න හදන්නේ බුදුරජාණන් වහන්සේ සිනාවක් පහළ කළා බමුණ අහනවානේ ඇයි ස්වාමීනි ඔබ වහන්සේ සිනාවෙන්නේ මොකක් හරි ඔබ වහන්සේ දන්නවද මේ ගැන මෙතන කවුරු හරි වරල්ලා තියෙනවද පුච්චලා තියෙනවද බුදුරජාණන් වහන්සේ වදාරනවා බමුණ නුඹේ නම අද උපසාල්ලක උපසාල්ලක නමින්ම බමුණු කුලේම ඉපදිලා 14,000 වතාවක් නුඹව මෙතන දවලා තියෙනවා වෙනත් කුලවල උපසාල්ලක නමින් ඉපදිලා බමුණු කුලේම උපසාල්ලක නොවී වෙනත් නම් වලින් ඉපදිලා මෙතන වැළලුණු වාර ගණන කොතෙක් දැයි කියන්නට පුළුවන් කමක් නෑ උපසාල්ලක බමුණු කුලේම ඉපදිලා උපසාල්ලක නමින්ම 14,000 වතාවක් ඉතින් අපි කවුරුත් මේ මහ පොළොවේ වැළලුනේ නැති තැනක් නෑ අපි මේ හැම තැනකම මේ දුක කඳුල සුසුම උරුම කරගෙන ආපු පිරිසක් නේ අදත් මෙතනින් යන්න වෙන්නේ ඒ උරුමයම කර තියාගෙන නම් කෝසාසනයක පිහිටක් කෝසද්ධර්මයේ පිහිටක් කෝ කල්යාණ මිත්‍රයන්ගේ ඇසුරක් අපිත් සසරට එකතු වෙනවා බුද්ධ කියන වචනේවත් අහපු නැති අය සසරට එකතු වෙනවා ඒ අයත් දෙව්ලෝ බමුලෝ උපදිනවා අපිත් දෙව්ලෝ බමුලෝ උපදිනවා ඒ අයත් සතර අපාය යනවා අපිත් සතර අපාය යනවා විසඳුමක් ලැබිලා නැහැ දුකට ඒ නිසා අපි මෙන්න මේ දුකට විසඳුමක් හොයනවා අදත් ඔබට නිවන දුරස් වුණා නම් සැලපිලිමත් විය යුතු බාධක හතරක් තියෙනවා බාධක හතරක් මොකද ඒ බාධක හතර පළවෙනි බාධකය තමයි අපි කිව්වා කල්‍යාණ මිත්‍රාශ්‍රයක් හොයාගෙන ගිහිල්ලා සද්ධර්මය අහගෙන ශීල භාවනාදී වූ ගුණ වඩලා පිළිවෙතේ ඇසිරිලා තමයි ඒතර වෙන මග උපදවාගෙන නිදහස් වෙන්න පුළුවන් වෙන්නේ එහෙම වෙන්න නම් කල්යාණ මිත්‍ර ඇසුරක් හඳුනගෙන ගුණයක් දහමක් වඩන්න යන්න පුළුවන් වෙන්නේ පෑය යන්න පුළුවන් වෙන්න ඕන
දැන් අපට තියෙන පළවෙනි බාධකය මොකක්ද? යන්න බැහැ. පොයේ දවසවත් පන්සලට යන්න බැහැ. ඊට එහා දුර තැනකට ගිහිල්ලා මනස් දහමක් කියවෙන තැනකට භාවනාවක් මගක් තියෙන සත්පුරු සතුරක් හොයාගෙන යන්න බැහැ. ඇයි? පළවෙනි බාධකය යන්න බැහැ. බැරි මොකද? ජීවිතේ බරක්, අමුදරුවෝ බරක් වෙලා අද වැඩනකොට හෙට ජීවිතාව පිළිබඳව ප්‍රශ්නයක්. එනිසා මුළු ජීවිතයම දැන දැනම බඩවියත වෙනුවෙන් අපට වැය කරන්න වෙලා නම් මෙන්න බලමු බාධකය. ඇයි මේ බාධකය? අන්න අපට දානය කියන පිනෙන් ලැබෙන්න ඕන විපාකය හොඳට ලැබිලා නැහැ. අපි යන්තම් ජීවිතාව ගැටගා ගන්නවා මිසක් සුමානයක් දෙයක් ඈතකට තැනකට ගිහිල්ලා ගුණයක් පුරල එන්න තරම් පහසුකම් සලසල යන්න ශක්තිය නැහැ. කර්මය තියෙනවා, ශක්තිය නැහැ. අපි කියනවානේ කර්ම ශක්තිය කියලා. කර්මය හා ශක්තිය. අපි හිතම කෙනෙකුට ගහන්න පහර දෙන්න, කෙනෙකුට පහර දෙන්න වමනාව කැමැත්ත තියෙන ඕන චේතනාව කර්මය. ශක්තිය නැති වුණු ගහන්න ගිහිල්ලා ගුටි කාලා එන, ගහන්න වමනාව කැමැත්ත චේතනාව කර්මය තිබුණා. ශක්තිය තියෙනවා ගහන්න ඕනාව නැහැ. පහර දීමක් යටත් කර ගැනීමක් වෙන්නේ නැහැ. කර්මයයි ශක්තියයි දෙකම තිබුණොත් සතුරා යටපත් කරගන්න පුළුවන්. ඒ වගේ අපට කර්මය හා ශක්තිය, කර්ම ශක්තිය කියනකොට එකක් නෙමෙයි ඒක දෙකක්. දැන් මේ බොහෝ දෙනෙකුට බණක් භාවනාවක් වඩන්න, සීලයක් ගුණයක් පුරන්න හැමෝටම නැතත් හුඟක් දෙනෙකුට උවමනාව තියෙන, කැමැත්ත තියෙන, චේතනාව තියෙන, කර්මය තියෙන, ශක්තිය නැහැ. දාල යන්නේ නැහැ. අවශ්‍ය දේ සම්පාදනය වෙලා නැහැ. අන්න දානමය පිණේ අඩුව අපිට අද බාධකයක් වෙලා නිවන දුරස් වෙයි. ඊළඟට අපිට යන්න පුළුවන්. දානමය පිණේ විපාකය තියෙනවා. සතියක් දෙකක් දොර බැහැරක ගිහිල්ලා ගුණයක් වඩලා එන්න පුළුවන්. හැබැයි ගියාට ඉන්න බැහැ. ඉන්න බැරි කාරණා දෙකක් තියෙනවා. ඉන්න බැරි කාරණා දෙකක් තියෙනවා. එකක් පෙර දුසිල් බව නිසා අද කය රෝගී. ගෙදරින් බැහැර වෙලා ප්‍රත්‍ය පහසුකම් නැතුව ඊට අදාළ ඉරියව් පවත්වා නැතුව ඉන්න විදියක් නැහැ. කොන්ද රිදෙනවා, ධනෙස් රිදෙනවා, දහසක් අමාරු. එහෙම තැනක ගිහිලා රැඳෙන්න බැහැ. ඔන්න බාධකය. ඊළඟට අද දවසේ සීලයක් නිර්චනයක් නැහැ. ඒ තැනට ගැළපෙන විදියට ඉන්න දන්නේ නැහැ. එහෙම වුණාමත් ඒ තැන රැඳෙන්න බැහැ. එයාය ප්‍රතික්ෂේප වෙනවා. පුරාණය සිල්වත් නොවුණු නිසා අද සිල්වත් නොවුණු තැනක ගියාට ඉන්න බැහැ. අපි හැමෝටම තියෙන බාධකයක් කය රෝගී. එහෙම නැත්තම් නිරෝගී වුණත් ඒ තැනට අදාළ විදිහට ඉරියව් පවත්වන්න, හැසිරෙන්න යන්නේ නැති වුණු ඒතර දෙන්න. මේ විනය පිළිබඳව ප්‍රශ්නය. අන්න ශීලයේ අඩුව බාධාවක් වෙලා කෙනෙකුට යන්නත් පුළුවන්, ගිහිල්ල ඉන්නත් පුළුවන්. හොඳට වාඩි වෙලා ඉන්න මේ පිරිස වාගේ බණ අහනවා වගේම පේනවා. හැබැයි මුකුත් ඇහිලා නැහැ. ඇහුවේ මොනවද කියලා ඇහුවොත්
සෝක් බණ ටික සෝක් බණ ටික කියලා මොනවද ඉතින් කිව්වේ මොකක් ඇතුළට ගිහිල්ලා නැහැ අහගෙන හිටියට මොකක් ඇතුළට ඇවිල්ලා නැහැ ඇයි මේ තවත් අඩුවක් කන්‍යමා සිත්‍යම අහන්න බැරි වුණේ ඊට අදාළ මානසික ඒකාග්‍රතාවේ අඩුවක් හන සමත භාවනාවේ පිණේ අඩුව සමත භාවනාවේ පිණේ අඩුව තමයි හොඳින් ඇස් දෙක පියාගෙන කන්‍යම සිත්‍යම අහලා අහනදී පදයෙන් පදය මත් බැරි වුණත් යම් තරමකින් හෝ හිතේ මේ අදහස රඳව ගන්න බැරි වුණොත් අපිට යන්න පුළුවන් වුණාට ඉන්න පුළුවන් වුණාට අර්ථ සිද්ධිය වෙන්නේ නැහැනේ එහෙනම් දැන් යන්න පුළුවන් වෙන්න ඕන ඉන්න පුළුවන් වෙන්න ඕන හොඳින් සවන් දීලා ධර්මයේ ධාරණයට හිතේ රඳව ගන්න පුළුවන් වෙන්න ඕන දැන් හිතේ රඳව ගත්තා අපේ උත්තරේ හම්බ වෙන්නේ නැහැ ඒ ආගත්ත ධර්මයේ තුල ධර්මානුධර්ම ප්‍රතිපදාවක් නැහැ ධර්මයෙන් විතරක් ධර්මානුධර්ම ප්‍රතිපදාවක් හොයන්න බැහැ එහෙනම් මේ පෙරදහම ඕන තරම් තියෙන්නේ හැම පන්සලකම හැම ගෙදරකම තියෙනවනේ හැමෝටම තියෙන්න බැහැ නිවන් මතක් එහෙම ගන්න බැහැ මේ ධර්මයේ හොරකම් කරන්න බැහැ අත්තමඤ්ඤාය ධම්මමඤ්ඤාය ධම්මානුධම්ම ප්‍රතිපන්නෝ ධර්මානුධර්ම ප්‍රතිපදාවක් හම්බ වෙන්න නම් ධර්මයේ විතරක් නෙමෙයි අර්ථයක් ඕනේ අර්ථය කියන එක අනුන්ගෙන් අහලම ගන්න පුළුවන් එකක් නෙමෙයි කල්යාණ මිත්‍රයා ප්‍රබල නම් අර්ථය ගන්න පහසු වෙන විදිහින් ධර්මයේ කියන්න පුළුවන් ඒකනේ සූපිලිසිඹියා පත්‍යන් අත්පත් සම්බිදා ධම්මපටි සම්බිදා නිරුක්තිපටි සම්බිදා පටිපාටි අර්ථය ධර්මයේ ගැලපෙන්නවා ධර්මයට අර්ථය අර්ථයට ධර්මයේ මේ ගලපන්න පුළුවන් වෙන්නේ අර්ථය ගත්තොත් අන්නර හිතේ රඳවගත්ත ධර්මයට අනුරූපීව අර්ථය මතු කර ගන්න ඕන හොඳින් බණ අහලා ධර්මයේ දරාගෙන දසානං ධම්මාන අත්තං උපපරික්ඛති අර්ථේ පරීක්ෂා කරන්න ඕන කවුද තම තමන් නුවණින් මෙහෙවන්න ඕන අන්න ඒ මෙහෙවීම කරන්න බැහැවත් වෙනකොට සමහරට යන්න පුළුවන් ඉන්න පුළුවන් හොඳින් අහලා ඉතේ හොඳට රඳන ධර්මයේ හැබැයි ඒ ධර්මයට අර්ථය හොයාගන්න දන්නේ නැති වුණොත් ධර්මානුධර්ම ප්‍රතිපදාවක් හම්බ වෙන්නේ නැහැ ඉගෙනගත්ත ධර්මය ලෝකෙට කියලා තමන්ට අර්ථේ නැහැ ඒ නිසා අර්ථයයි ධර්මයයි දෙක එකතු වෙච්ච තැන තමයි ඔය ශෝක පරිදේව දුක්ඛ දෝමන සුඛායාසෙන් මිදෙන මඟ හෙළි වෙන්නේ එතකොට ඒ අඩුව විදසුනේ අඩුව විදසුන් භාවනාවේ අඩුව එනම් දානේ අඩුව සීලේ අඩුව සමතේ අඩුව විදර්ශනාවේ අඩුව අදටත් අපිට බාධා කරලා නම් නිවන අපට දුරස් වෙලා තියෙන්නේ මෙන්න මේ හතර නම් මේ අපට තීරණය කරන්න බෑ මේ හතරම විතරක් නෙමෙයි ඔය හැකියාවන් ටික ඔක්කොම තිබුණත් දාන සීල භාවනා සියලු පුණ්‍ය කුසලතා තිබුණත්
අපට හරි කල්යාණ මිත්‍ර ආශ්‍රයයක් නොලැබුණොත් හැබැයි සද්ධර්මය හොයාගන්න බැරි වුණොත් මොකක් වෙයිද? ඔය ධර්මතා හතරම අංග සම්පූර්ණ වුණත් පිටක් ලබන්න බැහැ. එනිසා මේ ශාසනයේ පළමු අංකය මොකක්ද? දානේ සීලේ භාවනාවත් සීල සමාධි ප්‍රඥාවත් නෙමෙයි. අංක එක සත්පුරුෂාශ්‍රය, දෙක සද්ධර්මාශ්‍රවණිය, තුන යෝනිසෝ මනසිකාරය, හතර ධර්මානුධර්ම ප්‍රතිපදා. මේ සෝතයට පමුණුවන සෝතාපන්න අංග සෝතය කියලා කිව්වේ සම්මා දිට්ඨියට ආර්ය අෂ්ටාංගික මාර්ගයට තවත් නමක් නෙමෙයි. ලෝකෝත්තර ප්‍රතිපදාවට එකතු වුණා. එනම් මේ ලෝකෝත්තර මාර්ගයට ප්‍රතිපදාවට එකතු වුණොත් විතරයි අපිට මෙන්න මේ ජරා මරණයට විසඳුමක් ලැබෙන්නේ. අපි බොරුවට මොනවහරි අහලා, කතන්දරයක් අහලා, සුරංගනා කතා අහලා, අනුන්ගේ අඩුපාඩු වල්පල්තික හිනාවෙමි අහලා නම් කවදාවත් මේ ප්‍රශ්නයට විසඳුම් හම්බ වෙන්නේ නැහැ. එහෙනම් අපි මේ ලබාගත් මිනිස් ජීවිතය තුළ අපි ඒ උත්තම සත්පුරුෂාශ්‍රය සද්ධර්ම ශ්‍රවණය සොයාගෙන මේ ගෞතම බුදු සසුන තුළදීවත් ජාති ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාස මේ සියලු දුකින් නිදහස් වෙන්න උවමනාය, ඒ සඳහා මගක් පිළිවෙතක් සොයන්නට ඕනේය කියන උනන්දුව තියෙන්නට ඕන. හැබැයි ඒ උනන්දුව නැති වෙන්න තව හේතුවක්. දැන් ආලාර කාලා මුද්දකාරාම පුත්තට ඉන්හිහාවක් හොයන්න උවමනා වුණේ නෑ. ඇයි? ඒ අය හිතුව දැන් නිවන විමුක්තිය මේක තමයි. අපි නිවන් මගේ, සැනසිලි මගේ ඉන්නවා, සැනසිල්ල උදා කරගෙනයි ඉන්නේ කියලා ඒ අය හැවටිලා තිබුණා. අපිත් සමහර වෙලාවට ධර්මානුධර්ම ප්‍රතිපදාවක නාමයෙන් මොනවහරි පින්කම් ටිකක් කරනවා ඇති, සීලයක් භාවනාවක් වඩනවා ඇති. හැබැයි බලන්න ඒකේ කෙලවර මොකක්ද, ප්‍රතිඵලය මොකක්ද කියලා. සිද්ධාර්ථ අප මහබෝසතාණන් වහන්සේ නේව සංඥා නා සංඥා බ්‍රහ්ම සමාපත්තිය වැඩලා බමලෝ යන කලින්ම කල්පනා කළා මේ බ්‍රහ්ම කුසලයට ලැබෙන්නේ මොකක්ද කියලා. එතකොට දැක්කේ සතර අරූපී බමලෝ, නේව සංඥා නා සංඥා බමලෝ, සතුෝකාර භවෙ ස්කන්ධ හතරකින් යුක්ත හට ගැනීම. ස්කන්ධයෝ හටගත්ත නම් ඒ ජාති, ජාතියට නත්ති ජාතස්ස අමරණං, ජරම් පිපත්තා මරණං, ඒකාන්තයෙන් ජරාවට පත් වෙන කියන. එහෙනම් මං හොයාගෙන ආපු සැපට මෙතනනේ. එහෙනම් ඔබත් ඔය කරන කුසලයේ එක පැත්තකින් සතුටු වෙන්න, මම වගේ ජීවිතය තුළ යම් කුසලයක් වඩනවා කියලා. හැබැයි එයින් සෑහීමකට පත් වෙන්න එපා. ආලාර කාලාම ළඟ ධ්‍යාන හතක් උපදවාගත්ත උන්වහන්සේ සතුටු වුණේ. ඔහුගෙන් විමසලා ඉත වැඩි යමක් හොයාගන්න පුළුවන් කෙනෙක් හොයාගෙන ගියා උද්දසාරාම පුත්. ඊට වඩා කෙනෙක් ලෝකේ නෑ. ඊට වඩා පෙන්නන්න මගකුත් ලෝකේ ඇතුලේ නෑ. එහෙනම් අපි අරූපී බබලෝට යන කුසලතාවය අපට නැත්තම්, රූපී බබලෝට යන කුසලතාවයකුත් අපේ ප්‍රතිපදාවට අදාළ නොවේ නම්, අපි අද දවසේ කරන දේ උත්පරිමයෙන් දෙව්ලොවට සීමාවේ.
जानम समीन चातुर महाराज के टकावतें सेठ जान पुले अंग कुसले अक वे अपिसर कुदे उइट वड़ा यहा यान कुसले अक विनवना एकत महा बलगतु लोग देश मोहय अधिं यतपत करगन करन कुसले अक विन्ते पै एके माने आदि किलेसिका से त्यावर लती इन्नत बैनिश इन साबित करने दे देवलों भी निहारना जन्म समार्थने जात जरा भी आदि मरने तो विषुंधु मक कपित करने दे तुलने तीनं मक पिट तीनं वा होयं ये संधा मगा कामिंदा हगने कोई दे हिन्ने अन्नहेन तेरा होया बनहरी जन्मों अन्नर पलवे निबाद टीटी इन्ने बैठे न दी मुगिया पे इतने इन्ने बेरी ना एक पैट्टे किंग काय रोगी ना अनेक पैट्टे अदर शिक्षण याप के कंटा डाले विजय तो मेले इन्ने बेरी ना उन्ने हम्बो उन्ने प्रदक्षने गियर प्रदक्षने इन्ने बेरी ना हिनंग अभी आलुपाल उठ के मैं किना सप्तिया दादा का नक्कोल उमना वो भी तरह मादी खारमे ये मादी शक्ति आतो शक्ति ये आडू है ये नंगा तो दावत या भी ये शक्ति ये वादा है ना दाने सीले महाबना वो ने आप इलिबन वा गेमुरंग सहल के लिए मत वेली कल्याण मित्र सुरस्वय आपजन सद्धर्मीय स्रवणेत जो मुझे युक्ति एवं उन्नत वितरमाइ अपट मरने इंगितें न पुलाने दें अपे स्वामी पुत्रया अपे आदरणीय पितुमा क्रियात्ता नियंत्रिया मेरुने उपदिन्न बलागनना उपदिन्न मेरेन्न बलागनना දෙපසකින් මරණය අපි ළඟ සරියුත්ථම්දුර අවවාද කරනවා උභෝමේව මරණං දෙපැත්තකින් මරණය තියාගෙන ප්‍රමාද වෙන්න නම් එපා අපි උපන්නේ මැරෙන්න බලාගෙන මැරෙන්නේ උපදින්න බලාගෙන උපන්නු ආයි ජරා ව්‍යාධි මරණය නිදිල්ලක්නෙ නිදහසක්නෙ එහෙනම් අපි මේ ලබාගත් ජීවිතය තුළ මේ ලද කල්යාණ මිත්‍ර ඇසුර තුළ අපි යමක් සොයාගෙන මේ ජීවිතය තුළ මේ ගෞතම බුදු සසුන තුළ ජාති ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමන සෝපායාසයන්ගෙන් නිදහස් වී නැවත කවදාවත් මේ මරණය ළඟ හඳාවල පින්නෝ නොවේමු කිසාවෝතමී පටාචාර මරණය ළඟ කුච්චර හඳාවල පුනත පිස්සියක් කුණ එඳිවත නැති බව දන්නේ නැ සත්වර ජේතවනාරාමයේ තියෙ නිර්වතින් පටාචාර බුදු කරුණාවෙන් බුදු මුව කමලින් පිටවුණු එක වචනයකින් अन्न धर्मे औषध लद किसा पटाचाराव मरने लंग आय ससरे कंदु नेडिवेने खनुले इवर करगत्ता वंदुल मल्लिकाव इक्केने देन्निक नेवे दरू तिस देदिने समादरणीय स्वामी आप तीस तुम देना में कितने मराता लियो में आते तो लेवे ने घोटा किधर दान ही बेदने वाला किए हुआ इन्हें कहा करता खालू लक्ष्मी वैलेबी लक्ष्मी अनित्य रिश्ते कदम बिदुआ
ගිතල් කලිය දාසියගේ ප්‍රමාද්දෝෂයේ කිංගිම ඇදවැටුණා. සරියුත් හාමුදුරුව කල්පනා කළා බන්දුල මල්ලිකාවේ ගීත සසල වේ. අවවාදයක් කළා විජ්ජති ධම්මෝ විජ්ජති නස්සති ධම්මෝ නස්සති බින්දෙන දේ බින්දෙනව නැසෙන දේ නැසෙනවා බන්දුල මල්ලිකාවේ. අනේ ස්වාමීනි මේ ගිතල් කලයකට මං කුමට කම්පා වෙන්නද? කම්පා වෙනවා නම් මෙන්න හසුන් පත සරියුත් හාමුදුරුවන්ගේ ශ්‍රී හස්තය මත තැබුවා. පුදුමයි ආදරණීය ප්‍රිය මනාප දරුව 32 දෙනෙක් ආදරණීය ප්‍රිය සුඳුරු ස්වාමි පුත්‍රයා 33 දෙනාම එක තැන මරලා මෙච්චර මරණයක් අහපු තැනක ඔබට එක්කෙනෙක් මැරුණා කියලා දැන් දුරකථන පණිවිඩයක් ආවොත් බනහයිද? අනිත් අයට බනහන්න හම්බ වෙයිද? ඔබ කොච්චර හඬා වැළපෙයිද? බන්දුල මල්ලිකා එච්චර මරණ වෙලා කඳුලක් හැලුවේ නෑ. එහෙනම් ඇය සතිපට්ඨානය වදලා. සතිපට්ඨානය ආනිසංස මොනවද? සත්තානං විසුද්ධියා ශෝක පරිද්ධානං සමතික්කමාය දුක්ඛ දෝමනස්සානං අත්තංගමාය ඥානස් අධිගමාය නිබ්බානස්ස සත්‍ය කිරියාය. මේ ශාසනයේ ආනිසංස පහ ලබන්න යන්නේ සතියයි. උපරිමයෙන් අවුරුදු 8යි. ওই කාලය තුල ශෝක පරිදේවයෙන් දුකින් දෝමනස්සේ මිදිලා මඟපල ලබන විසුද්ධියට එන්න පුළුවන්. ඒ තැනට ඇවිල්ලා ඉන්නේ. එහෙනම් ඔබත් මම බන්දුල මල්ලිකාවන්සේ මේ ජීවිතය තුළම දුකින් මිදෙන්න උත්සාහවත් වූ වෑයම් කරමු. ඒ සඳහා කල්‍යාණ මිත්‍රයන් දහම සොයමු විමසමු කියන අදහසේ රඳවමින් අපේ අනුශාසනාව නැතකින් නිමාවට පත් කරනවා. හැම දෙනාටම ඒ උතුම් අජරාමර නිවනම සාක්ෂාත් වේවා. ඉතින් අද දවසේ මේ ආකාරයෙන් අත්පත් කරගත්ත මේ මහානීය මහා කුසලය සමාදරණීය ස්වාමි පුත්‍රයාණන්ට ඒ තරුණගේ අතිනතගෙන මේ දක්වා ජීවිතයේ සහ සම්බන්ධතාවයෙන් ගෙවා දැමූ ආදරණීය සාර පුත්‍රයාණන්ට අපට නැගෙනහිර අහසෙන් මතුවෙන සූර්ය මණ්ඩලයේසේ අපේ ජීවිතයට ආලෝකයක් වූ අපව ජීවත් කරා වූ අපේ ආදරණීය පියතුමන්ට කිරියත්තාට ඥාතිවරයාණන්ට සෞර කුල පරම්පරාගතව මේ ගිය හැමටත් දෙවියන් සහිත ලෝකයාටත් ඔබටත් මටත් ජාතියක් ජරාවක් ව්‍යාධියක් මරණයක් නැති සදාකාලික සැපගෙන දෙන උතුම් වූ නිර්වාණ ශාන්තිය පිණිසම හේතු වාසනා පාරමී වේවා. මතුපු දුවර රක්ෂණ සාලනාරි මෛත්‍රී නාථ මෙත් බෝසතාණන් වහන්සේ ඇතුළු බුද්ධ බෝධිසත්වයන් වහන්සේලාට අල්පේ ශාක්‍ය මහේ ශාක්‍ය ශාසන මාමක උපකාරක පින් කැමති මේ ගම්වරයට පලාකට අටවස්ථානයට සොළස්මස්ථානයට දළදා වහන්සේලාට සමතරංගීට කඩංගේ දොර මෝරු අතුපිටි ව්‍යාපාර ජීවිත යාන වාහනාදීට අභිසෘවිත විස්නකාමී දෙවියෝ මේ පින් අනුමෝදන් වෙත්වා. දිව්‍ය අසිරිසුරු වැඩි දියුණු කරගනීවා. ප්‍රාර්ථනීය බෝධීන් දෙවියෝද අමා නිවනින් සැනසේවායි සාදු පියාමා. ධර්ම ශ්‍රවණය කිරීමෙන් ධර්ම පරිස්කාර දාම් පඬුරු පූජා කිරීමෙන් දෙහත් බේ ගිලම් ප්‍රසාදිය පිළිගැන්වීම් ආදියෙන් අපි අත්පත් කරගත්තා වූද අත්පත් කරගන්නා වූද මේ හැම කුසල පුණ්‍ය ධර්මයක්ම මීට දින හයකට මත්තෙන් අභාවයට පත්වන්නට යෙදුණු ආදරණීය ස්වාමි පුත්‍රයාණන්ට ආදරණීය පියතුමන්ට ඥාතිවරයාණන්ට අනුමෝදන් කරවීමයි අපේ පරම යුතුකම වුණේ.
దీని సదవ్యం ఎటు మా హరిమ వాసనావంత వింటోట మీ వేవంతకి ఇహా పెట్ట మహావేహి వేహల మినిసుంగి వి గోణిగణం పారవర్దికి తెమిల అపి ఎనుకుట నెట్టి మా విశాల హారిగల మీ వేవంతకి ఇహా పెట్టి మీ పెట్టట మీ వ్యస్యం పిన్నెంగ మీ ధర్మదేశనావట అంతరాయాత్మకుట వెస్సవనాహక దివ్యూ పవా స్వభావ ధర్మే పవా పిహితక్వెన్ని ఎతుమగి గుణే నిసామ వెన్నేటి ఇతిం ఇవాన్ పుణ్యలా మహంత్రయక్కతి ఏ పింగ్వత్ ఈ ఉపాసక మహాత్మానమిట తమ జ్ఞాతివరయానంత అపి మే కల ఉదార కుశలే ఉదారపిన සියාතින් සියකයින් කරගත් කුසලයක් වේ සතුටින් සාදුනාදීන් අනුමෝදන් වෙත්වා මේ පින් අනුමෝදන්ව සුඛී සුවපත් භාවයටම පැමිණේවා දිව්‍යමය මනුෂ්‍යමය වූ ආයු වර්ණ සතවල ප්‍රඥායන පංචවිධ සපතින් සපවත්ව උත්තමං ලෝතු සපතින්ම සැනසේවායි උපකාරක සහායක හැම දිනාටමත් මේ කල කුසල බලයේ පුණ්‍ය බලයේ තුනුරුවනේ ආනුභාවී ආශිර්වාදේ කරන කොටගෙන කලපින් අනුමෝදන් වන උතුම් බුද්ධ බෝධිසත්වයන් වහන්සේලා ඇතුළු දිව්‍ය රාජ සමූහයාගේ රැකවරණේ සකල සතර රැකවරණේ සලසමින් වදාළ ආරක්ෂක පිරිදේශනාවේ ආනුභාවයෙන් උතුම් මඨවස්ථානයේ සොරස්මස්ථානයේ දළදා වහන්සේලාගේ ආනුභාවයෙන් දෘශ්‍යමානව අදෘශ්‍යමානව එළඹුණු යක්ෂ භූත මාර සතුරු කර්ම රෝග පීඩාවන් දුටු ගැන දුරක් සිහි දුරවක සතුරු ආන්තරාවන් මගහැරී නිදුක් නිරෝගී භව චිර ජීවනය සියලු යහපත සාන්තිය සාමයේ සැනසිල්ලා අසරක වරණය සැනසී කරන කියන රැකී රක්ෂා වෙල එළඳාම් ගොවිතෙන් අධ්‍යාපනාගමික කටයුතු දිනෙන් දින දියුණු වී උතුම් ලෝතුරු ප්‍රාර්ථනාවන් ලෞකික අපේක්ෂාවන් වහවනායලසින් මිස්ත සමුද වේවා සතවර සාධික කාලයක් වේ උසුවසේ ගුණ පුරන්නට ආයුරාරෝග්‍යාදී අභිවෘද්ධි වර්ධනය වේවා හැදු වැඩු ගුරු දෙමාපියන්ටත් දුවා දරුවන්ටත් හැම සැපතක් ශාන්තියක් යහපතක්ම වේවා සසර සරණතුරු නරකාදී දුගති වයකට සාපිපාසාදී දුකකට නොපැමිණ දුර්ජන ඇසුරෙන් මුදී සත්තු සැසුරෙන් දහම් මග අසාදරාගෙන ලෞතුරු මග පරනිවැනින් සැනසුම කල් නොවවාම ඔබා පැහැම දෙනාටම ලැබීවා සැලසී.